ඉතින් සුපුරුදු පරිදි ක්‍රිකට් වෙතින් ක්‍රිකට් ලොවේ යාවත් කාලින තොරතුරු ඔබ වෙත ගෙන ඒමට සැදී පැහැදී සිටිනවා. අද දිනේදී යාවත් කාලින වන්නේ වනිදුගේ තරඟ තහනම ස්ථීරයි. කුසල්ටත් ICCෙන් වැඩේ දීලා. බංගලි නායකයා ශ්‍රී ලංකාවෙන් සමාව ඉල්ලයි. මුස්පික රහින්ටත් ටෙස්ට් තරඟාවලිය අහිමි වෙයි. බංගලියන්ගේ ගලි පෝස්ට්. ඉතින් මේ වගේ කරුණු කීපයක් ගැන අදත් ක්‍රිකට් ඔයත් එක්ක වැඩි තොරතුරු බෙදා ගැනීමට සූදානම්. එහෙනම් යමු වීඩියෝකට මේ ක්‍රිකට් ඔබේ හදවතේ ක්‍රිකට් නාලිකාව. ඉතින් ඔබ දන්නවා වනිදුට සස්පෙන්ඩ් එකක් වැදීමට නියමිතව තිබුණා ICC එකෙන්. ඉතින් ඒක ක්‍රියාත්මක කරමින් ICC එක තීරණය කරලා තියෙනවා වනිදුට පනිෂ්මන්ට් එකක් දෙන්න. ඒ කියන්නේ තරඟ මුදලෙන් 50% සහ ඩීමෙරිට්ස් පොයින්ට්ස් 3ක් එකතු වෙනවා වනිදුගේ account එකට. ඔහුගේ ඩීමෙරිට්ස් පොයින්ට් සංඛ්‍යාව මේ ලැබෙන ඩීමෙරිට්ස් පොයින්ට්ස් 3ත් සමග ඩීමෙරිට්ස් පොයින්ට්ස් 8ක් දක්වා ඉහළ ගිහින් තියෙනවා. ඉතින් ක්‍රීඩකයෙකුට ඩීමෙරිට්ස් පොයින්ට්ස් ලැබෙනවා කියන්නේ හොඳ ලක්ෂණයක් නෙවෙයි. ඒ නිසාවෙන් වනිදුට බංගලදේශ ටෙස්ට් තරඟාවලිය මගහැරී යාමට නියමිතයි. ඉතින් මේ ටෙස්ට් තරඟාවලිය මගහැරී යාම පිටිපස්සේ තියෙන්නේ වෙනම ට්‍රික් එකක්. ශ්‍රී ලංකන් ක්‍රිකට් කමිටුව තීරණය කළා වනිදුව ටෙස්ට් සංචිතයට එකතු කරන්න. ඒ සමගම මොකද උනේ ICC එකෙන් ලැබෙන්න තිබුණු මේ සස්පෙන්ඩ් එක වැටෙන්නේ ටෙස්ට් තරඟාවලියට. ටෙස්ට් තරඟාවලියේ තරඟ දෙක වනිදුට අහිමි වෙනවා. ඒ සමග වනිදුව ලෝක කුසලානේ පළමු වටේ තරඟ තහනමින් බේර ගන්න පුළුවන් වුණා මේ ගත්ත සූක්ෂම ක්‍රියාමාර්ගයත් එක්ක. ඒක ඉතින් සූක්ෂම වැඩක් වගේම ශ්‍රී ලංකා කණ්ඩායම පැත්තෙන් එක ලොකු වාසියක් වෙනවා. මොකද වනිදු කියන්නේ ශ්‍රී ලංකාවේ T20 නායකයා වගේම T20 පිටියේ ප්‍රබල තුරුම්පුවක්. අනිත් දේ තමයි කුසල් මෙන්ඩිස්ටත් ICC එකෙන් ලෙඩක් වැටුණා. හේතුව විදියට සඳහන් වෙන්නේ මැච් එක අවසානයේදී ක්‍රීඩකයන් වින්සුරුවන් සමග අතට අත දීමේදී මෙන්ඩිස් කියලා තියෙනවා ඔයාලා හොඳටම කෙරුවා බංගල්දේශ් වලට කියලා. ඉතින් එන ආවේගයත් එක්ක ඒක සාධාරණයි. නමුත් වෙච්ච සිදුවීම් එක්ක මේකේ සාධාරණයක් තියෙනවා. කොහොම නමුත් අවසාන ප්‍රතිඵලයේ මෙන්ඩිස්ටත් 150ක තරඟ මුදලක ෆයින් එකක් වැදිලා තියෙනවා. ඒ වගේම ඩීමෙරිට්ස් පොයින්ට්ස් 3ක් එකතු වෙලා තියෙනවා කුසල්ගේ account එකටත්. ඉතින් වනිදු ගැන කතා කරද්දී තවත් දෙයක් මතක් වුණා. ඔබට මතකයි පසුගිය තරගයේදී වනිදුගේ පන්දුවාරයකට බර අවි වලින් ප්‍රහාර එල්ල කරපු රිෂාඩ් හුසේන් බංගලදේශ කණ්ඩායමේ ගොඩක් ප්‍රශ්න මතු කරපු ක්‍රීඩකයෙක් වුණා. ඉතින් ඒ අවස්ථාවේදී ඔහු කියලා තියන්නේ මහගේ කිසිම ප්ලෑන් එකක් තිබ්බේ නැහැ මෙහෙම ලකුණු ප්‍රමාණයකට යන්න. ශ්‍රී ලංකා කණ්ඩායමෙන් එල්ල වෙච්ච ෆ්ලෙෂ් කිරීම කියන්නේ දෝෂාරෝපණ කිරීම වගේ බලපෑම් කිරීම ඔස්සේ එයා මොටිවේට් වුණා. ඉතින් ප්‍රහාරය එල්ල කරා කියලා. කෙසේ නමුත් ඒක සාර්ථක වුණා. කොහොමද ඉතින් ෆ්ලෙෂ් කිරීමක් කරන්නේ? සාමාන්‍ය ෆ්ලෙෂ් කිරීමක් වෙන්නේ පිටිපස්සේ විකට් රකින ක්‍රීඩකයා තමයි. ඉතින් ගොඩක් දේවල් ඉතින් ඔබ සාමාන්‍ය සිදුවීමක් බැට්මන් බැට් කරද්දී එයා තමයි ළඟින් ඉන්නේ බැට්මන්ට. ඉතින් එහෙම සාමාන්‍ය දේවල් කියවෙනවා කෙරෙනවා. ඔය සාමාන්‍ය දේවල්. නමුත් ඉතින් ඔහු කියලා තියෙනවා මාධ්‍ය ඔස්සේ මෙහෙම දෙයක් වුණා. ඉතින් ඒක නිසා තමයි ඔහු අනපේක්ෂිත විදියට මේ ප්‍රහාරය එල්ල කරන්නේ. නමුත් ඉතින් කෙසේ නමුත් ඔහු පළවෙනි පන්දුවෙම ලකුණු 6ක් ලබා ගනිද්දී ඊළඟට ඔහුට මුහුණ බාන්න සිදුවෙන LBW එක විශාල ප්‍රශ්නයක් වුණා ශ්‍රී ලංකා කණ්ඩායමට. මොකද ඒ LBW එක ලැබුණා නම් තරගය ගොඩාක් දුරට වෙනස් වෙන්න තිබ්බා ඔහු ලබාගත් ලකුණු ප්‍රමාණයක් අනුව. නමුත් ඒක පිළිබඳව ලොකු ප්‍රශ්නයක් තියෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. එතනත් අවාසියක් සිදු වුණා. ඉතින් බංගලදේශ සංචාරක කියන්නේ අවාසිදායක unfair decision වල එකතුවක් කිව්වොත් නිවැරදි. කොහොම නමුත් ඉතින් ප්‍රයත්නයේ සාර්ථක වුණා. අවසානයේ ශ්‍රී ලංකා කණ්ඩායම පරාජයට පත් වුණා එක් දින තරඟාවලිය. දෙවනි අපේ පොයින්ට් එක විදිහට සඳහන් කරන්න තියෙන්නේ එක් දින තරඟාවලිය අවසානයේ පැවති ප්‍රෙස් කොන්ෆරන්ස් එකකදී බංගලදේශ නායක ෂැන්ටෝ ශ්‍රී ලංකා කණ්ඩායමෙන් සමාව ඉල්ලලා තියෙනවා කියලා ආරංචි වෙනවා බංගලදේශ මාධ්‍ය තුලින්. ෂැන්ටෝ මෙහෙම කියලා තියෙනවා මම කිසිසේත්ම මුස්පික රහීම් කරපු දේ අනුමත කරන්නේ නැහැ. ඔයාලා දකින්න ඇති මම ඒ වෙලාවේ ඔහුව ඉවත් කරනවා. මම ශ්‍රී ලංකා කණ්ඩායම එක්ක කිසිම තරහක් නැහැ. ඔවුන් දක්ෂයෝ. අපි හැමෝම මේක දන්නවා. මේ සිද්ධ වෙන පුංචි දේවල් වලින් අපි අතර ප්‍රශ්න ඇති වෙනවට මම කැමති නෑ. නායක ෂැන්ටෝ එලෙස ප්‍රකාශ කරලා තියෙනවා. කොහොම නමුත් ක්‍රීඩාවේ ජීවගුණය ආරක්ෂා කර ගැනීමට එසේ විය යුතු බව ක්‍රිකට් අපේක්ෂා කරනවා. අනිත් දේ තමයි සිකුරාදා ආරම්භ වීමට නියමිත ටෙස්ට් තරඟාවලිය සඳහා මුස්පික රහීම්
තරඟාවලියෙන් ඉවත් කිරීමට බංගල්දේශ ක්‍රිකට් කමිටුව තීරණය කරලා තියෙනවා. ඒ ඔහුගේ අතේ ඇතිවෙච්ච ඇඟිලිවල ආබාධයක් කියලා තමයි කියන්නේ. කෙසේ නමුත් ඔබ දැක්කා දින තරඟාවලිය තුළදී යම් කිසි සිදුවීම් කිහිපයක් සිදු වුණා. ඔහුගේ අතේ ආබාධ ඇති වෙන සමහර විටක ඉඩ තියෙනවා. කෙසේ නමුත් ඔහු ටෙස්ට් තරඟාවලිය ක්‍රීඩා කරන්නේ නැහැ. පසුගිය තරඟවල ක්‍රීඩා නොකරෝ ලිටන් දාස් ටෙස්ට් තරඟාවලිය ක්‍රීඩා කිරීමට නියමිත බව තමයි බංගලාදේශය පැත්තෙන් ආරංචි වෙන්නේ. ඉතින් තුන්ගෙන සිග්මන්ට් එක යටතේ ක්‍රිකටුවාට ගෙන එන්නේ බංගල්දේශ් මාධ්‍ය තුළ සමාජ මාධ්‍ය තුළ මේ තරඟාවලිය අවසානයෙන් පස්සේ නිර්දය ලෙස ශ්‍රී ලංකා කණ්ඩායම සහ ශ්‍රී ලංකාව විවේචනය කරලා තියෙන ආකාරය. ඉතින් මේක මේ කවුරුවත් අපහසුතාවයට පත් කිරීමට හෝ කිසිම දෙයකට නෙවෙයි යම් කිසි දැනුවත්වීමක් සඳහා සහ එන්ටර්ටේන්මන්ට් පර්පස් ඔන්ලි කියලා මතක තියාගන්න. ඉතින් අපි යමු බංගලියන්ගේ ගලි පෝස්ට් වලට. So high, I'm hypnotized. What's up is down, what's left is right. Chasing stars and holding you. I can't see the end, but we'll see it through. Dangerous times, don't fly too high. ඉතින් අද ක්‍රිකටු මෙතනින් සමුගන්නවා. ඉදිරියේ පැවැත්වීමට නියමිත ටෙස්ට් තරඟාවලිය සහ IPL පිටියේ යාවත් කාලින තොරතුරු උණුසුම් තොරතුරු දැන ගැනීමට ක්‍රිකටු සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔබට ජය.